අයිබෝන් සාදරයෙන් පිළිගන්නවා ACVAMAS online academy එකට සහ Pasindu Tirantha YouTube channel එකට. පොඩි ප්‍රශ්නයක් අහන්න. ඔයා හිතනවද Photoshop වලින් යම් කිසි පුද්ගලයෙක්ව අතුරුදහන් කරන්න පුළුවන් කියලා? යම් කිසි පුද්ගලයෙක් විතරක් නෙමෙයි, ඡායාරූපයක තියෙන ඕනෑම අනවශ්‍ය දෙයක් ඉවත් කිරීමේ හැකියාව තියෙනවා මේ Photoshop කියන මෘදුකාංගයට. දැනට ඡායාරූප සංස්කරණ ශාස්ත්‍රයේ ඉහළින්ම තියෙන අංක 1 මෘදුකාංගයක් තමයි මේ Adobe Photoshop කියලා කියන්නේ. ඉතින් ඔයා ලබා ගන්න ඕනෙම ඡායාරූපයක ඕනෙම අනවශ්‍ය දෙයක් ඒක පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්, ද්‍රව්‍යයක් වෙන්නත් පුළුවන්, ඕනෙම දෙයක් ඉතා ශනිකයෙන් ඉවත් කිරීමේ හැකියාව තියෙනවා මේ Photoshop කියන මෘදුකාංගයට. කොහොමද? මොකක් හරි මන්තරයක්ද? හරියට නිකන් වෙන්ගාඩියම් ලෙවියෝසා වගේ? නෑ. එච්චර දේවල් කරන්න ඕනේ නෑ. අපිට පුළුවන් උපරිම විනාඩි 5ක කාලයක් ඇතුළත එච්චර වෙලා යන්නේ නෑ. උපරිම විනාඩි 2ක කාලයක් ඇතුළත අපිට පුළුවන් ඡායාරූපයක තියෙන අනවශ්‍ය කොටසක් ඊටාම ඉක්මනින් ඉවත් කරලා දාන්න. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. හරියට මෙන්න මේ වගේ වෙන්ගාඩියම් ලෙවියෝසා. හොඳයි, මම අතුරුදහන් වෙලා ආවේ මගේ සීට් එකට. දැන් ඉතින් ඔයගලන්ට මාව පේන්නේ නැහැ. ඔයගලන්ට පේන්නේ ස්ක්‍රීන් එක විතරයි. අපි දැන් බලමු කොහොමද Photoshop වලින් මේ අතුරුදහන් කිරීම කරන්නේ කියලා. මම මුලින්ම ෆයිල් ඕපන් හරහා මට අවශ්‍ය කරන ඡායාරූපය ඕපන් කරගන්න. සිලෙක්ට් කරලා ඕපන් කියන කමාන්ඩ් එක දෙන්න. එතකොට අපිට Photoshop වල අපිට අවශ්‍ය කරන ඡායාරූපය ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. මට අවශ්‍යයි මෙන්න මේ මුහුදු වැරළක දර්ශනයක ගැහණු කෙනෙක් ඇවිදගෙන යන පින්තූරයක් තමයි මෙතන තියෙන්නේ. මට අවශ්‍යයි මෙන්න මේ ගැහණු කෙනාව මෙතනින් ඉවත් කරලා දාන්න. කොහොමද අපි බලමු මේක ඉතාම ඉක්මනින් කරන්න කියලා. ඉස්සෙල්ලාම ගන්න ඕනෑම සිලෙක්ෂන් ටූල් එකක්. මේකට නම් තරම්ම බරපතල සිලෙක්ෂන් ටූල් එකක් අපිට අවශ්‍ය නැහැ. සාමාන්‍ය සිලෙක්ෂන් ටූල් එකක්, ලසෝ ටූල් එක නැත්නම් පොලිගන් ලසෝ ටූල් එක ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි ගමු ලසෝ ටූල් එක. ඊට පස්සේ හොඳට මේ විදිහට zoom කරගෙන මෙන්න මේ කාන්තාවගේ රූපයට ඉතාම ආසන්නයෙන් මෙන්න මේ ආකාරයෙන් සිලෙක්ෂන් එකක් දාගන්න. මෙන්න මේ ආකාරයෙන් සිලෙක්ෂන් එක අවසන් කරලා මෙන්න මේ විදියට අපිට ඩාන්සින් ලයින් එක නැත්නම් මාර්චින් ඇඩ් ලයින් එක නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. කියන්නේ මේ තොරණක් වගේ පේන ලයින් එකට තමයි මම කිව්වේ ඩාන්සින් ලයින් එක. එහෙම නැත්නම් මාර්චින් ඇඩ් ලයින් එක කියලා අපේ භාවිතයේ තියෙන වචන. ඊළඟට කරන්න තියෙන පොඩි වැඩක් මේ විදියට සිලෙක්ෂන් එක දාලා ඉවර වෙලා ඔයා එන්න ඕනේ edit කියන මෙනු එකට. edit කියන මෙනු එකේ fill කියලා කමාන්ඩ් එකක් තියෙනවා. fill කියන කමාන්ඩ් එකට ඇවිල්ලා ඔයා මෙන්න මේ use කියන ඔප්ෂන් එක තියාගන්න ඕනේ content aware විදියට. content aware. ඊළඟට මේ color adaptation කියන එකට ටික් එක වැටලා තියෙන්න ඕනේ. අන්න ඒක මේ විදියට තියෙනවා කියලා check කරගෙන okay කියන කමාන්ඩ් එක දෙන්න. ඊළඟ පොඩ්ඩ වෙලාවක් බලාගෙන ඉන්න. මෙන්න මේ විදියට මේ කාන්තාව කොහෙන් ගියාද නැහැ. අන්න ඒ විදියට ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊටාත්ම ලේසියෙන් ඊටාත්ම කෙටි කාලයක් ඇතුළත. අපි බලමු තවත් ඡායාරූපයක් කරගෙන. මම ෆයිල් ඕපන් කරනවා. මෙන්න මේ දෙවන ඡායාරූපයත් ඕපන් කරගන්නවා. අපි මේ විදියටම try කරමු. මේක ටිකක් වෙනස් ආකාරයේ සිද්ධියක්. මොකද හේතුව හෙවණැල්ලකුත් තියෙනවා. අපි බලමු ඒකටත් මොන වගේ විසඳුමක් අපිට දෙන්න පුළුවන් කියලා. මුලින්ම අපි කලින් විදියටම මෙන්න මේ විදිහේ සිලෙක්ෂන් එකක් දාගන්නවා. ඊළඟට සුපුරුදු විදිහටම edit, fill, content aware, color adaptation, okay. හරි. අපිට ඉවත් කරගැනීමේ හැකියාවක් ලැබුණා පෙර පරිදිම ඉතාමත්ම ඉක්මනින්. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ හෙවණැල්ලටත් නැත්නම් මෙන්න මේ කොටසටත් ඔය විදිහටම කරන්න. අපි බලමු මේක සාර්ථක වෙයිද කියලා. සාර්ථකුනේ නැත්නම් ඊට වඩා ටිකක් වෙනස් පියවරකට අපිට යන්න සිද්ධ වෙනවා. අපි බලමු. ප්‍රශ්නයක් නෑ, සාර්ථක වුණා. හරි. නමුත් මෙන්න මේ විදිහට ඔයාලට ඡායාරූපයක් ගත්තට පස්සේ යම් වෙලාවක මම මේ කියලා දුන්න ට්‍රික් එක අසාර්ථක වුණොත් ඔයාට මොන වගේ පියවරක්ද ගන්න පුළුවන්. මම ඒකට මෙන්න මේ විදිහේ කෙටි ටූල් එකක් මෙවලමක් ඔයගලන්ට කියලා දෙන්නම්. දැන් බලන්න
මේ කලින් ගත්ත මම ඡායාරූපය. කලින් ගත්ත ඡායාරූපේ අපි පුද්ගලයාව අයින් කරාට ඒ පුද්ගලයා ඇවිදගෙන ගියපු අඩිපාරවල තාම වැරල්ල තියෙනවා. මෙන්න මේ වගේ පොඩි පොඩි වැරදිත් ඕගොල්ලන් ඇති වෙන්න පුළුවන් මේ ඡායාරූප සංස්කරණයේදී. සමහර අය හිතන් ඉන්නවා ඒ යම්කිසි බරපතලම දේ කරාට පස්සේ එතනින් එහාට ආයේ දෙයක් නැහැ මේ ෆොටෝ එකේ මම හැමදේම කළා. හරියටම කළා කියලා. නමුත් ටිකක් හිතලා බලද්දී පොඩි දැන් තියෙනවා අපේ වැරදි නිරාවරණය වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මතක තියාගන්න ඡායාරූපයක් සංස්කරණය කිරීමේදී අපි හැම පැත්තක්ම බලන්න ඕනේ. ඉතින් මෙන්න මේ කොටස් ටිකත් ඉවත් කර ගැනීමට සිද්ධ වෙනවා අපිට. ඔයගොල්ලන් දැන් දන්නවනේ සිලෙක්ෂන් එකක් දාලා edit fill කියන කමාන්ඩ් එකට ගිහලා මේක ඉවත් කරන්න එක හරියම ලේසියි. එතනින් එහාට ගිහිල්ලා මම තවත් ඊටම ලේසි tool එකක් මෙවලමක් මේකට කියලා දෙන්නම්. මේ මෙවලෙ නම තමයි clone stamp tool. clone stamp tool එකෙන් අපිට පුළුවන් clone එකක් කියන එකේ තේරුම තමයි ඉංග්‍රීසි භාෂාවේදී ඩික්ෂනරි එකට හරි නැත්නම් Google එකට හරි ගිහලා සර්ච් කරලා බලන්න clone එකක් කියලා කියන්නේ කොපියක් කියන අදහස. එහෙනම් කොපියක් අරගෙන ස්ටෑම්ප් එකක් වගේ ගහන tool එකක් තමයි මේක ස්ටෑම්ප් එකක් කියලා කියන්නේ මුද්දරයක් ගහනවා වගේ. හරි clone stamp tool. කොහොමද අපි මේ clone එක ගන්නෙ? මේ tool එක එන්නේ රවුමට. brush tool එකක්. අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙන විදිහට සහ පාඨමාලාවේදී කතා කරන විදිහට මේ රවුමට එන හැම tool එකකටම අපි පොදු නාමයක් කියනවා brush tool එකක් කියලා. ඉතින් මේකත් ඒ විදිහම brush tool එකක්. මේක රවුමට තමයි එන්නේ. ඊළඟට මේක අපි clone එක ගන්නෙ කොහොමද? tool එක මේ විදිහට තියෙද්දි alt එක press කරන්න. alt එක press කරාම මෙන්න මේ වගේ අර target එකක් ගන්නවා වගේ line එකක් අපිට ලකුණක් එනවා. එතනින් පස්සේ mouse එක එකපාරක් click කරන්න. දැන් අපිට clone එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. clone එකක්. clone එක අපිට පුළුවන් මෙයාගේ hardness එක අඩු වැඩි කරගන්න. hardness එක අපි අඩු වැඩි කරගන්නේ option bar එකේ මෙන්න මෙතනින් අපිට තියෙනවා hardness එක අඩු වැඩි කරන්න option එකක්. මම මේකේ hardness එක දැන් කෙනෙකුට නොතේරෙන්න පුළුවන් මොකද්ද මේ hardness කිව්වේ කියලා. දැන්ට hardness තිබුණේ 0.0ක්. මම මේක 100ක් කරනවා. එතකොට ඔයාලට තේරෙයි මේකේ hardness කිව්වේ මොකක්ද කියලා. මෙන්න මේ ආකාරයෙන් එයාගේ hardness එක බලන්න. මම මේ ගත්ත clone එකේ hardness එක මෙන්න මෙතනින් අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන්. මේක තමයි hardness 100ක්. මම hardness 0.0ක් දාලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි hardness කියලා කියන්නේ. මේක මේ feather එකක්, feathery effect එකක් ලැබෙන එකට තමයි අපි මේ hardness කියලා කියන්නේ. ඉතින් මතක තියාගන්න පොඩි දෙයක් ඔයගලන්ට කියන්නම්. මේ clone stamp tool එක භාවිතා කරද්දී hardness 0.0 තියාගන්නත් එපා, 100 තියාගන්නත් එපා. මැද ප්‍රමාණයක් තියාගන්න. 150, 40ත් 50ත් අතර ප්‍රමාණයක් තියාගන්න. මෙන්න මේ විදිහට තමයි එතකොට ඔයාලට clone එක ලැබෙන්නේ. ඊට පස්සේ කරන්න තියෙන පොඩි වැඩක්. මෙන්න මේ ආසන්නයෙන්ම clone එකක් ගන්න අරගෙන click මෙතෙන්ටත් එමයයි. ඔය විදිහටත් ඡායාරූපයක තියෙන අනවශ්‍ය කොටසක් අපිට ඉතා ඉක්මනින් ඉවත් කර ගැනීමේ හැකියාවක් ලැබෙන. ඉතින් ඔයාලට දැන් මෙතන පැහැදිලි ඇති ඇයි මම hardness එක උපරිම තියාගෙන නැතුව hardness එක අවම තියාගෙන නැතුව මැද අගයක් තියාගත්තේ කියලා. මොකද මම මේ ගන්න clone එක මේ ඡායාරූපයට මිශ්‍ර වෙලා වගේ පේන්න අවශ්‍ය නිසා. ඉතින් ඔය ක්‍රම දෙක edit කියන menu එකේ fill කියන command එකෙන් සහ clone stamp tool එකෙන් ඕනෑම ඡායාරූපයක තියෙන ඕනෑම අනවශ්‍ය කොටසක් අතුරුදහන් කිරීමේ හැකියාව තියෙනවා. ආයෙත් එන්නම් ඔයගලන්ගේ S මානයට. මේ වගේ තව ගොඩක් වැඩ තියෙනවා graphic designing වල. Photoshop, Illustrator, CorelDraw කියන softwares වලින් අපිට හිතා ගන්නවත් බැරි වැඩ මේ graphic designing වලින් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ මෘදුකාංග මුල සිට සරලව ඉතාම පැහැදිලිව සිංහලෙන් ඉගෙන ගැනීමට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ACVAMAS online academy එකත් එක්ක සම්බන්ධ වෙන්න. අපි අලුතෙන් ආරම්භ කරන ත්‍රිමාසික graphic designing පාඨමාලාවත් එක්ක එකතු වෙන්න. මේ වගේ graphic designing ඉතාම හොඳින් කරන්න පුළුවන් ක්‍රම සහ මුල සිට සරලව හැම සිද්ධාන්තයක්ම හැම ප්‍රායෝගිකයක්ම ඉතාම හොඳින් ඉගෙනීමට අපි සැලසුම් කරලා තියෙනවා. එකතු වෙන්න ACVAMAS online academy එකත් එක්ක. ඉතින් අපි ලබා දීලා තියෙන link එකෙන් ඔයාලට පුළුවන් Google form එක පුරවලාගේ විස්තර අපිට ලබා දෙන්න. නැත්නම් අපේ WhatsApp අංකයට පොඩි message එකක් දාලා සියලුම විස්තර ඔයාලට දැනගැනීමේ හැකියාව සහ පාඨමාලාව සඳහා ලියාපදිංචි වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි අලුතෙන් ආරම්භ කරන ත්‍රිමාසික graphic designing පාඨමාලාවේ පළමු දින ඔබට නොමිලේ සහභාගී වීමේ හැකියාව තියෙනවා. ඒ දිනෙන් පස්සේ ඔයාලට තීරණය කරන්න පුළුවන් මේ graphic designing කොයිතරම් දුරට ඉගෙන ගන්න ලේසිද සහ ACVAMAS online academy එකත් එක්ක සම්බන්ධ වුණොත් ඔයාලට කොයිතරම් ඵලදායීව මේ මෘදුකාංග ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවද කියලා. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් හම්බෙමු ඉදිරියේදී.
එතෙක් ඔබට